Welcome to Capital One Academy YouTube channel. අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ කොහොමද AliExpress එක උපයෝගී කරගෙන USA warehouses තියෙන USA products අපි කොහොමද අපේ ඉන්න USA customers ලට යවන්න හොයාගන්නේ කොහොමද කියලා තමයි අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඒ වගේම තමයි අපි දන්නවා දැන් චයිනා වල ඉඳන් ස්පීඩ් පැක් කියන මැන්ඩේට් පොලිසි එකෙන් පස්සේ අපිට ප්‍රොඩක්ට්ස් යවන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම තමයි එතකොට අපිට alternate options වලට යන්න වෙලා තියෙනවා. ඒ කියන්නේ අපිට USA warehouses තියෙන products හොයාගන්න වෙනවා. ඒ වගේම තමයි Amazon, Walmart ඒ වගේ තව sites තියෙනවා. ඒවා ගැන අපි ඉස්සරහදී කතා කරනවා. එතකොට ඒ වගේ sites උපයෝගී කරගෙන තමයි අපිට ඉස්සරහට drop shipping කරන්න සිද්ධ වෙන්නේ. මොකද අපිට චයිනා වල ඉඳන් යවන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. මොකද අපිට චයිනා වල ඉඳන් යවන්න පුළුවන්. අපි චයිනා වල ඉඳන් යවනවා නම් ස්පීඩ් පැක් කියන මෙතඩ් එකෙන් යවන්න ඕනේ. එතකොට අපිට මේ මෙතඩ් එකෙන් යවනවා නම් ගොඩක් ලොකු කොස්ට් එකක් දරන්න සිද්ධ වෙනවා. එතකොට අපිට සාමාන්‍යයෙන් අපේ drop shipping products වලට අපිට හොඳ profit margin එකක් තියාගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපි අනිවාර්යයෙන්ම USA warehouses තියෙන products හොයාගෙන යවද්දී අපේ USA ඉන්න customers ලටත් ඊටමත් ඉක්මනින් ඒ කියන්නේ දවස් 3න් 4න් දවස් 2න් ඒ වගේ එයාලගේ product එක එයාලට ලැබෙනවා. එතකොට අපිට හොඳ feedback එකක් ලබා ගන්නත් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි අපිට හොඳ customer service එකක් දෙන්නත් හැකියාවක් තියෙනවා අපේ eBay එකේ ඉන්න බයර්ට. හරි, අපි එහෙනම් බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඒ වගේම තමයි ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න මේ වීඩියෝ එක පළවෙනියට බලන කෙනෙක්ට අනිවාර්යයෙන්ම අපිව subscribe කරලා තියාගන්න එක ගොඩක්ම වටිනවා. මොකද අපේ free eBay dropshipping සහ direct shipping course එකක් යනවා. ඒ වගේම තමයි මේ 2023 අවුරුද්දේ ඔයාලට අලුතෙන් free courses ගොඩක් මම මේ Capital One Academy කියන YouTube channel එකෙන් අරන් එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ වගේම තමයි online platform සරහා මුදල් උපයන්න පුළුවන් ඉතාමත් සාර්ථක ක්‍රම ගැන අපි මේ YouTube channel එකේදී කතා කරනවා. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව අපි බලමු කොහොමද අපි මේ වැඩේ කරගෙන යන්නේ කියලා. හරි, මම මගේ AliExpress එක open කරගෙන තියෙනවා. හරි, ඒ වගේම තමයි ඔයාලට තාම AliExpress account එකක් නැත්නම් මම වීඩියෝ එකක් හදලා තියෙනවා කොහොමද අපි AliExpress account එකක් හදාගෙන ඒකට extension ටික දාගන්නේ කොහොමද කියලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වගේම තමයි අලුත් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ අලුත් අප්ඩේට් එක ගැනත් මම ඉස්සරහදී වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා ඔයාලට. හරි, ඉස්සෙල්ලම ඔයාලගේ AliExpress එකට log වෙලා ඉන්න. log වුණාට පස්සේ ඔයාලට ඔයාලගේ නම බලා ගන්න හැකියාවක් තියෙනවා මෙන්න මෙතන. account කියන එක ක්ලික් කරාට පස්සේ මෙතනදී ඔයාගේ නම ඔයාලට බලා ගන්න පුළුවන්. හරි, ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ දැන් ඔයාලගේ මෙතන සමහර විට ශ්‍රී ලංකා කියලා වැටිලා ඇති. දැන් මේක ශ්‍රී ලංකා කියලා වැටලා තියෙනවා නම් මේ වැඩේ හරියට කරන්න බෑ. එතකොට ඔයාලා මේක වෙනස් කරගන්න ඕනේ. මේක ක්ලික් කරලා ships to United States කියන එක දාගන්න. ඒ වගේම තමයි United States වල තියෙන city එකක් ඔයාලට දාගන්න පුළුවන් address එකක් හැම වෙලාවෙම currency එක US dollars තියාගන්න. මොකද අපිට calculation එකක් ගද්දී අනිවාර්යයෙන්ම මේක US dollars තියදී ගොඩක් පහසුයි. මොකද ගොඩක් අය මේක LKR තියාගෙන ඉන්නවා. ලංකන් rupees වලට තියාගත්තට අපිට මේක හරියට කරන්න බෑ. ඒක නිසා මේක අනිවාර්යයෙන්ම US dollars වලට දාලා තියාගන්න. මොකද US dollars වලට දාලා තියාගත්තොත් ඔයාලට shipping fee එක එහෙම හදාගද්දී ඊටමත් පහසුවෙන් මේ දේ කරන්න හැකියාවක් තියෙනවා. හරි, ඊළඟට මේ විදියට ඔක්කොම ටික මාරු කරලා ඔයාලට හදාගන්න පුළුවන්. මේක United States වලට දාගන්න ඕනේ. එහෙම කරලා ඉවර වෙලා ඔයාලට පුළුවන් මේක save කරන්න. සමහර අවස්ථාවල් වලදී මෙතනදී country එක මාරු වෙන්න පුළුවන්. එහෙම මාරු වුණොත් එහෙම ඔටෝ ඔයාලට පුළුවන් ආයෙත් ගිහිල්ලා country එක හදාගෙන ඔයාගේ වැඩේ continue කරගෙන යන්න හැකියාවක් තියෙනවා. හරි, දැන් සාමාන්‍යයෙන් අපි දැන් මෙතන පෙන්නන්නේ trending searches. ඒ කියන්නේ දැන් මේ මෙතන line එකේ පෙන්නන්නේ මේ දවස් ටිකේ හොඳට trend වෙන searches ටික තමයි. ඒ කියන්නේ කට්ටිය ගොඩක් search කරන දේවල් ටික තමයි මෙතනින් අපිට යටින්ම පෙන්නන්නේ. එතකොට දැන් හිතන්නකෝ දැන් සාමාන්‍යයෙන් ඔයාගේ niche එකට ගැලපෙන niche එකක් කියන්නේ category එකක්. ඔයාගේ category එක home and garden නම් ඔයා drop shipping කරද්දී home and garden products හදාගෙන යන්න. මොකද ලිස්ට් කරගෙන යන්න. එතකොට ඔයාට home and garden customers ලා set එකක්ම තමයි හැදෙන්නේ. electronic items කරන අයත් ඒ විදිහයි, fashion and accessories කරන අයත් ඒ විදිහට එකම niche එකේ අරන් යන්න. හොඳට මතක තියාගන්න ගොඩාක් drop shippers ලා කරන වැරද්දක් තමයි හැම එකක්ම දානවා. electronic items උත් දානවා, fashion items උත් දානවා, home and garden උත් දානවා.
තව ක්‍රාෆ්ස් එක ඒව දානවා. එහෙම කරන්න යන්න එපා. ඒක හොඳට මතක තියාගන්න. එක නිෂ් එකක හොඳ quality එකට ඔයාගේ eBay account එක තියාගන්න, ඔයාගේ selling account එක. හරි. හරි. අපි දැන් ඊළඟට මෙන්න මේ USB flash drive කියන එක අපි සර්ච් කරමුකෝ. මේක ට්‍රෙන්ඩින් මේ දවස්වල හොඳට සර්ච් වෙන සර්ච් එකක්. ඊට පස්සේ දැන් මේ විදිහට results for USB flash drives කියලා තියෙනවා. හරි. ඊළඟට මෙතනදී ඔයාලට පේනවා ඇති ships from කියලා option එකක් තියෙනවා. ඒතකොට දැන් කලින් මේ ships from කියන option එක තිබ්බේ නැහැ. අප්ඩේට් එකක බග් එකක් තිබ්බ නිසා මේක අපිට බලා ගන්න හම්බුනේ නැහැ. එතකොට දැන් ආයි අලුත් අප්ඩේට් එකෙන් පස්සේ මේ ships from කියන එක ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙනවා. එතකොට මෙන්න මේ ships from කියන එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට පේනවා China කියලා තියෙනවා, Turkey කියලා තියෙනවා, United States කියලා තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් මේ product research එකේදී ඔයා අනිවාර්යයෙන්ම මේක United States වලට දාගන්න ඕනේ. United States වලට දාගත්තට පස්සේ මෙතනදී United States warehouses තියෙන products තමයි අපිට මෙතනදී filter වෙලා පෙන්නන්නේ. මෙතනදී United States warehouses තියෙන products තමයි අපිට filter වෙලා පෙන්නන්නේ. මෙතනදී ඔයාලට ඕන free shipping කියන option එක දෙන්න පුළුවන්. free shipping කියන option එකක් දෙන්න පුළුවන්. මෙතනදී මේ star option එකත් දෙන්න හැකියාවක් තියෙනවා. හරි. ඊළඟට දැන් මෙතනදී අපි දීලා තියෙන්නේ best match, short by best match. ඒ කියන්නේ අපි search කරපු එකත් එක්ක අපිට දෙන්න පුළුවන් best match එක තමයි මෙයාලා අපිට දීලා තියෙන්නේ. හරි. එතකොට අපි බලමු ඉස්සෙල්ලාම මෙන්න මේ product එක බලමු. අපි දැන් මේ product එකක් ගත්තට පස්සේ අපි බලන්න ඕනි දේවල් ටික තමයි දැන් කතා කරන්න යන්නේ. හරි. දැන් ඉස්සෙල්ලාම අපි බලන්න ඕනි මේකේ shipping එක බලන්න ඕනි. හරි. අපි මේකේ shipping එක බලමුකෝ. shipping එක බැලුවට පස්සේ 5 day delivery තියෙනවා. මෙන්න මේ option එක තියෙනවා. ඒ වගේම තමයි free shipping කියලා එකක් තියෙනවා. China කියලා තියෙනවා. China වල ඉඳන් යවන්න එපා. හොඳට මතක තියාගන්න. මේ කිසිම product එකක් ඔයාලා China වල ඉඳන් යවන්න එපා. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලගේ shipping method එක තියෙන්න ඕනි from United States to කියලා ඔයා දාගත්ත ඇඩ්‍රස් එක. දැන් මෙතනින් මම නිව් ජර්සි වලට තමයි දාගෙන තියෙන්නේ. එතකොට United States to New Jersey කියලා තමයි තියෙන්නේ. එතකොට අපිට මේ හැම වෙලාවෙම මේ tracking available ද කියලා බලන්න ඕනි. එතකොට දැන් සාමාන්‍යයෙන් අපිට මේක 5 day වලින් deliver කරනවා මෙයාලා නිව් ජර්සි වලට. එතකොට ඔයා හැම වෙලාවෙම target කරන countries, cities ඒ දේවල් ගැන හොඳ අවධානයක් ඔයා යොමු කරන්න ඕනේ. ඊට පස්සේ දැන් සාමාන්‍යයෙන් අපි ප්‍රොඩක්ට් එකක් හොයාගත්තට පස්සේ ඊළඟට අපි බලන්න ඕනි මෙයාගේ තියෙන රිවිව්ස් බලන්න ඕනි. මොකද දැන් අපි ප්‍රොඩක්ට් එකේ shipping method එක දැන් අපි හදාගෙන තියෙන්නේ. දැන් අපිට ඕනි විදිහට tracking උත් available තියෙනවා. ඒ වගේම තමයි අපිට ඕනි විදිහට United States වල ඉඳන් මේ parcel එක අපිට යවන්න හැකියාවක් තියෙනවා. 5 days වලින් මෙයාලා delivery කරනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. ඊළඟට ටිකක් පහළට ආවට පස්සේ අපිට මෙයාලගේ customer reviews ටික බලා ගන්න පුළුවන්. දැන් මෙතනදී customer reviews ටික බලා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම හොඳට මතක තියාගන්න මේ පහෙන් අඩුම තරමේ 4.5කටවත් උඩින් තියෙන්න ඕනි. 4.5කටවත් උඩින් අනිවාර්යයෙන්ම මේ ඔයා සිලෙක්ට් කරගන්න සෙලර්ගේ රේටින් එක තියෙන්න ඕනි. මොකද දැන් අපි ඩ්‍රොප් ශිපින් කරද්දී අපි මෙතන අතරමැදියෙක්. දැන් අපි කරන්නේ අපි ළඟ මේ තියෙන ප්‍රොඩක්ට් එකක් නෙමෙයි අපි ලිස්ට් කරන්නේ. අපි වෙන කෙනෙක් ගාව තියෙන ප්‍රොඩක්ට් එකක් අපි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දානවා. අපි ළඟ තියෙනවා වගේ තමයි අපි මේ වැඩේ කරන්නේ. එතකොට දැන් අපි මෙතනදී රිවිව්ස් බලන්න කියන්නේ මොකද අපි රිවිව් එකක් බැලුවොත් සහ මෙයාගේ මේ eBay එකේ ඉන්න සෙලර් දීලා තියෙන කස්ටමර් සර්විස් එක අපි බලන්න ඕනේ. මොකද දැන් මෙතනදී අපි නෙමෙයි මේ ප්‍රොඩක්ට් එක යවන්නේ. මේ ප්‍රොඩක්ට් එකේ shipping එක, packing එක, ප්‍රොඩක්ට් එකේ quality එක, මේ හැම දෙයක්ම දන්නේ මේකේ ඉන්න සෙලර් තමයි දන්නේ. එතකොට අපි අනිවාර්යයෙන්ම මෙයාගේ දැන් මෙතනදී US කියලා තියෙන්නේ මෙයා මේ USA වලට යවපු කස්ටමර්ස් ලගේ රිවිව්ස් තමයි මෙතනදී අපිට බලා ගන්න තියෙන්නේ. එතකොට අනිවාර්යයෙන්ම කස්ටමර් රිවියස් ටික හොඳටම තියෙන්න ඕනේ. ඒක නිසා මේ ලාභයට ප්‍රොඩක්ට්ස් හොයන්න ගිහිල්ලා
හොඳ නැති කස්ටමර්ස් ලව සිලෙක්ට් කරගන්න එපා. අනිවාර්යයෙන්ම හොඳ රේටින් එකක් තියෙන කස්ටමර් සෙලර් කෙනෙක්ව ඔයාලා හොයාගන්න පුරුදු වෙන්න ඕනි. මොකද මේ ඩ්‍රොප් ෂිපින් කියන දේ ගොඩක් අය හිතාගෙන ඉන්නේ අලි එකට ගියා ප්‍රොඩක්ට් එකක් දැම්මා ඒක eBay එකේ දැම්ම ගමන් ඒක විකිනනවා කියලා. එහෙම නෑ. මෙතන ඔයා ඇත්තට ෂොප් එකක් කරනවා වගේ ලොකු ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒක නිසා තමන්ට සැක්‍රිෆයිස් එකක් කරන්න පුළුවන් නම් තමයි තමන්ට ඒ දෙයින් සාර්ථක වෙන්න පුළුවන්. ඒක නිසා පොඩ්ඩක් කාලය වැය කරන්න රිසර්ච් එකට කාලය වැය කරාට පස්සේ ඔයාට හොඳ ක්වොලිටි අවුට්පුට් එකක් ගන්න හැකියාවක් තියෙනවා. හරි ඊළඟට දැන් මෙතනදී මෙයාගේ රිවිව්ස්ුත් හොඳයි. රිවිව්ස් හොඳ වුණාට පස්සේ ඊළඟට අපි කරන්න ඕනි අපේ සෙලර් එක අපි chat එකක් දාන්න ඕනි. අපි අනිවාර්යයෙන්ම මෙතනදී ඔයාලට පේනවා Samsung Global කියලා තියෙනවා. මෙතනදී අපිට contact කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් අපේ සෙලර් එක chat කරන්න පුළුවන්. සෙලර් එක chat කරද්දී අනිවාර්යයෙන්ම ඔයා සෙලර්ට mention කරන්න ඔයා dropshipper කෙනෙක් කියලා. අනිවාර්යයෙන්ම ඔයාගේ සෙලර්ට ඔයා මෙන්ෂන් කරන්න ඕනි ඔයා ඩ්‍රොප්ෂිපර් කෙනෙක් කියලා. මොකද ඔයා ඩ්‍රොප්ෂිපර් කෙනෙක් කියලා මෙන්ෂන් කරේ නැත්නම් මේ සෙලර් කරන්නේ ගොඩක් සෙලර්ස්ලා කරනවා සෙලර්ස්ලාගේ බිස්නස් කාඩ්ස් ප්‍රොමෝෂනල් කෝඩ්ස් ඒ වගේ ලීෆ්ලෙට්ස් ඒ වගේ දේවල් මේ ප්‍රොඩක්ට් එකත් එක්ක පැකේජ් එකේ දාලා යවනවා. දැන් හිතන්නකෝ ඔයාගේ තියෙන ස්ටෝනේම් එක නැතුව වෙන කෙනෙක්ගේ ස්ටෝනේම් එකකින් සහ වෙන විදිහකට බිස්නස් කාඩ් සේමයක්දී අනිවාර්යෙන්ම ඔයාගේ eBay එකේ ඔයාගේ ප්‍රොඩක්ට් එක බයි කරපු බය කන්ෆියස් වෙනවා. එතකොට එයා බලනවා එයා බයි කරේ වෙන ස්ටෝ එකකින් එයාට ප්‍රොඩක්ට් එක ඇවිල්ලා තියෙන තව ස්ටෝ එකකින්. එතකොට එයා දන්නවා අනිවාර්යෙන්ම ඔයා ස්කෑම් එකක් කරා කියලා ඔයා බොරුවක් කරා කියලා මෙයාලා දන්නවා. ඒක නිසා කිසිම අවස්ථාවකදී එහෙම කරන්න එපා. අනිවාර්යෙන්ම ඔයා කම්මැලි නැතුව අනිවාර්යෙන්ම ඔයාගේ අලි එකේ ඉන්න සෙලර් එක chat එකක් දාන්න ඕනේ. chat එකක් දාලා එයාත් එක්ක negotiate කරලා, ඒ කියන්නේ එයාත් එක්ක කතා කරලා මේ සමහර අවස්ථාවල් වලදී ඔයාට මෙයාගේ තියෙන තව ප්‍රොඩක්ට්ස් උත් මෙයාලා ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න හැකියාවක් තියෙනවා. මේ තියෙන ප්‍රයිසස් වලට වැඩිය අඩුවෙන් දෙන්නත් පුළුවන්. මොකද හොඳට සෙලර්ස්ලා 4-5 දෙනෙක් යාළු කරගත්තට පස්සේ ඔයාට ලස්සනට මේ වැඩේ කරන්න හැකියාවක් තියෙනවා. ඒක නිසා හැම වෙලාවෙම හොඳ chat එකක් දාලා හොඳ friendly conversation එකක් තියාගන්න අමතක කරන්න එපා. ඔයාගේ මේ අලි එකේ ඉන්න සෙලර් එක්ක. එතකොට මම ඔය කියපු දේවල් ටික අනිවාර්යෙන්ම මතක තියාගන්න ප්‍රොඩක්ට් රිසර්ච් එකේදී ප්‍රොඩක්ට් එකක් හොයාගද්දි වගේම අපි හොඳ අවුට්පුට් එකක් එළියට දෙද්දි ඔය දේවල් ටික වැදගත් වෙනවා. ඒක නිසා හොඳට මතක තියාගන්න ඊළඟට ඔයාලා ඔය දේ තමයි කරන්න ඕනේ. ඊළඟට දැන් අපි සෙලර් එක chat එකකුත් දාලා ඔන්න අපි එයත් එක කැමති වෙලා දැන් වැඩේට ඕකේ වුණාට පස්සේ දැන් අපි මේක ලිස්ට් කරන්න යනවානේ. මම කලින් වීඩියෝස් කරලා තියෙනවා කොහොමද ප්‍රොඩක්ට් එකක් ලිස්ට් කරන්නේ. ඒ දේවල් ගැන මම කතා කරලා තියෙනවා. ඒකට මම මෙතනදී ප්‍රොඩක්ට් එක ලිස්ට් කරන්න යන්නේ නැහැ. මට ඔයාලට කියන්න අවශ්‍ය වුණේ මොකද ගොඩක් අය මගෙන් කෝල් කරලා අහලා තිබ්බා කමෙන්ට් සෙක්ෂන්ස් වල ටයිප් කරලා තිබ්බා මේ දේ කොහොමද රිසර්ච් එක කරන්න කියලා. ඒක නිසා තමයි මම වෙනම මම කලින් වීඩියෝස් වලදී මේ රිසර්ච් එක ගැන කතා කරලා තියෙනවා. නමුත් මට වෙනම වීඩියෝ එකක් මේක ගැන ફોකස් කරලා කරන්න අවශ්‍ය වුණේ ඒ ගොඩක් අයගේ ඉල්ලීම නිසා. හරි ඊළඟට දැන් ওই දේවල් ටික කරාට පස්සේ දැන් අපි ප්‍රයිසින් එකට ආවට පස්සේ හොඳට මතක තියාගන්න මේ new user bonus කියලා එකක් තියෙනවානේ. මේ new user bonus එක තියෙන්නේ ඔයාගේ first purchase එකට විතරයි. ඒ කියන්නේ ඔයා මේකෙදි කොහේ හරි තැනකදී ඔයා product එකක් buy කරාට පස්සේ මේ new user bonus එක අයින් වෙලා යනවා. සමහර විට ඔයා මේක පාවිච්චි කරන්න නැතුව මාසයක් විතර දිගටම මේක මුකුත් buy කරන්න නැතුන් තියන් ගියත් මේ new user bonus එක අයින් වෙනවා. ඒක නිසා හොඳට මතක තියාගන්න මෙන්න මෙතනදී තියෙන ප්‍රොමෝෂන්ස් එක දේවල් තියෙනවා. ඒ ප්‍රොමෝෂන්ස් එහෙම ඉවර වෙන කාල සීමාවත් අපිට පෙන්නනවා. ඒ වගේම තමයි මේ new user bonus එක මට මතක විදිහට සති 2ක් හෝ 3ක් ඇතුළතදී ඉවර වෙනවා. එතකොට දැන් හිතන්නකෝ දැන් ඔයා ප්‍රොඩක්ට් එකක් ලිස්ට් කරාට පස්සේ ඔයාට සාමාන්‍යයෙන් සති 4කට විතර පස්සේ තමයි ඔයාට ඕඩර් එකක් එන්නේ. ආවට පස්සේ හදිසියෙන් හරි මෙතන රේට් එක වෙනස් වෙලා තිබ්බොත් ඔයාට ලොකු ප්‍රශ්නයකට මුහුණ පාන්න සිද්ධ වෙනවා. ඒක නිසා හොඳට මතක තියාගන්න හැම වෙලාවෙම ප්‍රොඩක්ට් එකේ ඇක්චුවල් ප්‍රයිස් එක ගන්න. ඒ කියන්නේ ඔයාලා ලිස්ට් කරද්දී ප්‍රොඩක්ට් එකේ ඇත්ත ප්‍රයිස් එක ගන්න. ප්‍රොඩක්ට් එකේ ඇත්ත ප්‍රයිස් එක ගත්තට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද හදිසියෙන් හරි මේ වගේ ප්‍රොමෝෂන් එකක් තියෙද්දි ඔයා ප්‍රොඩක්ට් එකේ ඇත්ත ප්‍රයිස් එක දාලා ලිස්ට් කරලා ඔයාට ඕඩර් එකක් ආවොත් ඔයාට ලොකු ප්‍රොෆිට් මාජින් එකක් එතනම හැදෙනවා. ඒක නිසා ගොඩක් අය ඔය වැරද්ද කළා ගොඩක්ම විදියට වැඩේ අනා ගන්නවා. ඒක නිසා එහෙම කරන්න යන්න එපා. හැම වෙලාවෙම
තියෙන ඇක්ෂුවල් ප්‍රයිස් එක ගන්න ඒක කතා කරන්න. ඒ වගේම තමයි ඔයාගේ සෙලර් එකව chat කරලා බලන්න ප්‍රොමෝෂන්ස් මොනාද යන්නේ, ඒවා කවද ඉවර වෙන්නේ. ඒක නිසා ඔයා මේ විකුණන ප්‍රොඩක්ට් එක ගැන ඔයාට ලොකු අයිඩියා එකක් තියෙන්න ඕනේ. මේ ප්‍රොඩක්ට් එක ගැන ලොකු අයිඩියා එකක් නැතුව මේ එකේ තියෙන කිසිම ප්‍රොඩක්ට් එකක් ගැන ලොකු අයිඩියා එකක් නැතුව ගිහිල්ලා eBay එකෙන් ලිස්ට් කරන්න යන්න එපා. මොකද ඕඩර්ස් ආවට පස්සේ ඔයාලට ගොඩාක් ලොකු ප්‍රශ්න වලට මුහුණ පාන්න සිද්ධ වෙනවා. එතකොට ඔන්න ඔය විදිහට පුළුවන් අපිට quality ප්‍රඩක්් එකක් හොයාගන්න. එතකොට ඔන්න AliExpress එකේ ප්‍රඩක්් රිසර්ච් එක ගොඩක් සිම්පල්, නමුත් ඔයාලට කරන්න ගොඩක් දේවල් ටිකක් තියෙනවා. එතකොට සාමාන්‍ය කාලය වැය වෙනවා. එතකොට ඔන්න ඔය දේවල් ටික තමයි ඔයාලා ප්‍රඩක්් එකක් හොයාගද්දී බලන්න ඕනි දේවල්. එතකොට ඔන්න ඔය කන්ඩිෂන්ස් වලට අනුව ඔයා වැඩේ කරොත් ඔයාට අනිවාර්යෙන්ම සාර්ථක ලෙස වැඩේ කරගන්න හැකියාවක් තියෙනවා. එතකොට මම මේවල ෆොටෝස් ඩවුන්ලෝඩ් කරන විදිහ, ඩිස්ක්‍රිප්ෂන් හදන විදිහ ඒ ඔක්කොම කලින් වීඩියෝස් වලදී කතා කරලා තියෙනවා. එතකොට මට ඔයාලට මේ වෙනම වීඩියෝ එක කරන්න අවශ්‍ය වුණේ කොහොමද USA ප්‍රොඩක්ට් එකක් හොයාගන්නේ අපි AliExpress එකෙන් කියන එක තමයි මට අද වීඩියෝ එකේදී ඔයාලත් එක්ක කතා කරන්න අවශ්‍ය වුණේ. ඒ වගේම තමයි ඔයාලා අපිව තාම සබස්ක්‍රයිබ් කරලා නැත්නම් සබස්ක්‍රයිබ් කරන්න. මේ වීඩියෝ එකෙන් මොකක් හරි අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඩ්‍රොප් ෂිපින් කරන ඔයාගේ හොඳම යාළුවටත් අපිව මෙන්ෂන් කරන්න අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම ජය වේවා, සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.